No, nebude bebaras Bözmürde tavana burada අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ Huawei phones use කරන අයට වැදගත් වෙන වීඩියෝ එකක්. ඇත්තට මේක Huawei screen record එක ගැන පොඩි වීඩියෝ එකක්. Huawei phone use කරන කෙනෙක් නම් ඔයා දැනටමත් දන්නවා ඇති ඒකේ screen record එකක් built in එනවා. ඒ screen record එකේ ඔයාලට පේනවා දැන් මේ මම පෙන්නන වගේ screen එක හැමතිස්සෙම touch එක touch කරන තැන පෙන්නනවා. ඒ කියන්නේ ඒක සමහර වෙලාවට අපි මොකක් හරි වීඩියෝ එකක් record කරලා කරනවා ඒක අවශ්‍ය වෙන වෙලාවල් තියෙනවා. නමුත් සාමාන්‍ය game එකක් වගේ මොකක් හරි game play එකක් එහෙම මොකද දෙනවා නම් ඒක පොඩ්ඩක් disturb වෙනවා ඔයගොල්ලෝ වීඩියෝ එකට. ඒක නැති කරන විදිය තමයි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ setting වලට යන්න. setting වලට ගියාම ඔයාලට පල්ලෙහාට මෑන්දි ඔයාලට වෙන system කියලා තියෙනවා. මෙතන තියෙනවා developer option කියලා. ඒක සමහර ෆෝන් වල enable කරලා ඇති සමහර අය. ඒක නැත්තම් ඔයාලට enable කරගන්න පුළුවන් මෙතන about phone වලට ගිහිල්ලා මෙතන තියෙනවා build number කියලා එකක් මෙතන තියෙන්නේ. ඒක පස් පාරකට එක දිගට ටච් කරන්න. එතන ටච් කරාම ඔයාලට යටින් වැටෙනවා ඒක developer option enable වුණා නම් මම දැන් enable කරලා තියෙන හින්දා මගේ වැටෙනවා you are already a developer කියලා. ඊට පස්සේ අපි back කරලා මෙතන developer option කියන එකට යනවා. ගියාට පස්සේ ඔයාලට පේනවා ඒකේ පල්ලෙහාට යනකොට ඒකේ තියෙනවා show touches කියලා input කියන category එකේ show touches කියලා තියෙනවා. අන්න ඒක disable කරන්න. එතකොට ඔයාලට පේනවා වීඩියෝ එකේ ඒක disable වෙලා තියෙන්නේ. දැන් ඔයාලා අපි දුන් ගහර game play එකක් එහෙම කරනවා ඔයාලට පුළුවන් මෙතනට screen record on කරලා ඊට පස්සේ input වලට ගිහලා show touches එක disable කරන්න. ඒ කියන්නේ මේකයි ඔයාලා screen record එක on කරපු ගමන් මේක automatically කොච්චර ඔයා input එකේ මේකට disable කරලා තිබ්බත් ඒක automatically enable වෙනවා screen record on කරාම. ඔයාලට පුළුවන් එතකොට screen record එක on කරලා developer option වලට ඇවිල්ලා මේක disable කරගෙන ඊට පස්සේ ඔයාලා game play එක යන්න. ඊට පස්සේ ඔයාලට පස්සේ පුළුවන් ඒක edit කරද්දී මේක ඇල්ල crop කරලා game play එක විතරක් ගන්න. මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ඔයාලට ගොඩගත් දෙයක් වෙන්න ඇති කියලා Huawei use කරන කට්ටියට. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ මම ඉස්සරහට අරගෙන එනවා. මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. bell icon එක click කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.